ඉතින් කොහොමද මේ මාලිතේ බිවයි YouTube channel එක. ඉතින් අද වීඩියෝ එක ටිකක් වෙනස් විදිහේ වීඩියෝ එකක් තමයි මම ගේන්න හිතුවේ. මේ වීඩියෝ එකේදී අපි මෙන්න මේ ලැප්ටොප් එක ගලවලා බලනවා. ඉතින් අපිට ලැප්ටොප් එක ගලවන්න සිද්ධ වෙනවා. ලැප්ටොප් එක ඇතුලේ ක්ලීන් කරන්න, ඒ කියන්නේ ෆෑන් වල දූවිලි වැදුනා මේවා ක්ලීන් කරන්න, ඒ වගේම hard disk මාරු කරන්න, RAM විශේෂයෙන්ම බැටරි එක මාරු කරන්න වගේ දේවල් වලට ගලවන්න සිද්ධ වෙනවා. ඉතින් අපි බලමු මේ ලැප්ටොප් එක කොහොමද ගලවන්නේ කියලා. මේක HP i3 8 gen ලැප්ටොප් එකක්. මේක seal battery එන්නේ. ඒකින්ද බැටරි එක තියෙන්නේ මේ පැනල් එකෙන් පිටිපස්සේ. ඉතින් අපි බලමු මේක කොහොමද හරියට පැනල් එක ගලවගන්නේ, බැටරි ගලවගන්නේ කොහොමද, කොයි විදිහටද මේ දේවල් පිළිවෙලට කරගන්නේ කියලා මේ වීඩියෝ එක කතා කරමු. ඒ වගේම මගේ channel එකේ මේ වගේ කම්පියුටර් වලට අදාළ ගොඩාක් වීඩියෝ කරලා තියෙනවා. ඉතින් මේ වීඩියෝස් උත් බලන්න. ඒ වගේම ඉස්සරහට මම දාන වීඩියෝස් උත් ඔයාලට අනිවාර්යෙන් බලන්න. මේ channel එක subscribe කරලා bell icon එකත් press කරලා තියාගන්න. අපි බලමු මේ laptop එකේ ඇතුළ කොයි වගේද කියලා. හරි අපි දැන් මේ ලැප් එක මේ විදිහට අනිත් පැත්ත හරවගමු. මේ ලැප්ටොප් එකේ අපිට පේන්න තියෙනවා එන 4ක්. ඉතින් අපි මුලින්ම මේ එන 4 ගලවගෙන ඉමු. ඒන 4 ගලවගත්තට පස්සේ මෙන්න මේ තියෙන රබර් පටි දෙක යට තවත් එන 6ක් තියෙනවා බලා ගන්න පුළුවන්. ඉතින් අපි පටි දෙකත් ගලවගමු. ඒ ඔක්කොම ඇන ටික ගලවගත්තට පස්සේ අපිට පුළුවන් මෙන්න මෙතන තියෙන DVD drive එක මේ විදිහට එළියට ස්ලයිඩ් කරලා ගන්න. ඉතින් මේ විදිහට අපිට එළියට ගන්න පුළුවන් මේ DVD drive එක. මේ drive එක laptop එකට සම්බන්ධ වෙන්නේ මෙන්න මෙතන තියෙන මේ ඇනෙන් තමයි laptop එකට සම්බන්ධ වෙන්නේ. ඉතින් ඒ ඇනේ ගැලවුවාම අපිට පුළුවන් මේක එළියට ඇදලා ගන්න. ඉතින් මේ තමයි DVD drive එකේ එළිය පැත්ත සහ මේ තමයි ඇතුළට motherboard එකට සම්බන්ධ වෙන කොටස. මෙතනින් තමයි motherboard එකට සම්බන්ධ වෙන්නේ. ඉතින් මේ විදිහට තමයි අපේ DVD drive එක තියෙන්නේ. අපි ඒක පැත්තකින් තියාගමු. මෙන්න මේ මෙතන පේන ඔයගොල්ලන්ට ප්ලාස්ටික් කට්ට කීපය. ඉතින් මේ ප්ලාස්ටික් කට්ට වලින් තමයි මේ සම්පූර්ණ බෑක් පැනල් එක සම්බන්ධ වෙලා තියෙන්නේ. අපිට පුළුවන් මේ බෑක් පැනල් එක ගලව ගන්න ඉස්සරහා පැත්තෙන් යම්කිසි ටූල් එකක් දාලා ඒ ප්ලාස්ටික් කට්ට පන්නගෙන. ඉතින් අපි දැන් ඒ ප්ලාස්ටික් කට්ට ටික පන්නගෙන බෑක් පැනල් එක ගලව ගන්න බලමු. ඉතින් මෙන්න මේ විදිහට අපිට බෑක් පැනල් එක එළියට ගන්න පුළුවන්. ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් බෑක් පැනල් එක සහ ඇතුළ කොයි වගේද කියලා. මේ බෑක් පැනල් එක ගැන කතා කරොත් මේකේ ඇලුමිනියම් සහ කොපර් මිශ්‍ර ස්ටිකර් එකක් අලවලා තියෙන්නේ. මොකද මේ ලැප් එකේ තියෙන තාපය මේ බෑක් ප්ලේට් එක පුරාම පතුරවා හරින්න තමයි මේ ස්ටිකර් එක පාවිච්චි කරන්නේ. ඉතින් මේ ස්ටිකර් එක නිසා තාපය පැතිරිලා යනවා. දැන් අපි එකත් පැත්තකින් තියාගමු. ඒ වගේම කලින් කිව්ව විදිහට DVD drive එක මෙන්න මෙතනට තමයි සම්බන්ධ වෙන්නේ. ඕගොල්ලෝ බලා ගන්න ඕන මේ තියෙන port එක motherboard එකට මෙතනින් සම්බන්ධ වෙනවා. මෙන්න මේ විදිහට. දැන් අපි මේ ලැප් එකේ ඇතුලේ තියෙන්නේ මොනවද කියලා ටිකක් ළඟින් බලමු. ඉතින් අපිට මුලින්ම මෙන්න මේ පැත්තේ බලා ගන්න පුළුවන් වෙනවා M.2 port එකක්. ඉතින් මේ M.2 එකට අපිට පුළුවන් NVMe එකක් හෝ M.2 SSD එකක් සම්බන්ධ කරගන්න. ඊට පස්සේ අපේ මේ පැත්තට බලුවම අපිට තියෙනවා අපේ බැටරි එක. ඉතින් මේ බැටරි එක මෙතනින් තමයි මදර්බෝඩ් එකට සම්බන්ධ වෙලා තියෙන්නේ. ඒ වගේම මෙන්න මේ තියෙන ඇන වලින් ලැප්ටොප් එකේ බොඩි එකට මේ බැටරි එක සම්බන්ධ වෙලා තියෙනවා. ඉතින් අපිට පුළුවන් මේ ඇන ටික ගලවගෙන
මේ බැටරි එක මෙන්න මේ විදිහට උස්සලා මේක එළියට ගන්න. ඉතින් ඊළඟට අපිට බලන්න පුළුවන් hard drive එක. ඉතින් අපිට hard drive එකත් මෙතන තියෙන මේ ඇන දෙක ගලවලා hard drive එක මෙතනින් එළියට ඇද්දලා පස්සේ hard drive එක ගලව ගන්න පුළුවන්. ඒ වගේම මෙතන තව circuit එකක් තියෙනවා. ඒක ගැන කතා කරමු අපි. ඒ වගේම මෙතන speakers සහ මෙතන තියෙනවා network card එක. ඉතින් අපිට network card එකත් ලේසියෙන් ගලව ගන්න පුළුවන්. අපි ඒකත් බලමු. මෙතන තමයි cooling fan එක තියෙන්නේ. ඉතින් ඔයගොල්ලන්ට පේනවා cooling fan එක කොයි වගේ තියෙන්නේ. ඒ වගේම ඒකෙත් දැනට යම්කිසි දූවිලි මට්ටමක් තියෙනවා බලා ගන්න පුළුවන්. අපි ඒවත් ඉස්සරහට සුද්ධ කරමු. ඊට පස්සේ මෙතනින් අපිට පේනවා RAM port දෙකක් තියෙනවා. ඉතින් මේ RAM port දෙකෙන් මෙතන එක RAM එකක් විතරයි අපි සම්බන්ධ කරලා තියෙන්නේ. තව RAM එකක් සම්බන්ධ කිරීමට ඉඩ අපිට මෙතන තියෙනවා. ඉතින් මෙතන ඔයගොල්ලන්ට පේන මේ copper pipe එක තියෙන්නේ CPU එකේ තියෙන තාපය heat sink එකට ගෙනියන්න පාවිච්චි කරන copper pipe එක. ඉතින් අපි දැන් බලමු කොහොමද මේකේ තියෙන මේ හැම component එකක්ම ගලවලා වෙන් කරගන්නේ කියලා. ඉතින් අපි මුලින්ම කරන්නේ බැටරි එක ගලව ගන්න. ඉතින් ඔයාලට පුළුවන් මෙතන මේ තියෙන ඇන ටික ගලවලා බැටරි එක මෙතනින් ගලවලා ගන්න. අපි දැන් බැටරි එක ගලවමු. මෙන්න මේ විදිහට අපිට උන බැටරි එක උස්සලා ගලව ගන්න. ඉතින් ඔයගොල්ලන්ට පේනවා කොයිතරම් ස්ලිම් බැටරි එකක්ද තියෙන්නේ. ඉතින් මේක සීල් බෑක් එකක් එන ලැප්ටොප් එකක්. ඉතින් ඒ වල එන්නේ මේ වගේ ඊටමත් සිහින් බැටරි එකක්. ඒ වගේම ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් මේකේ වෝල්ටේජ් එක කීයද, ඇම්පියර් කීයද, මේ හැමදේම ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් මේ බැටරි එකේ තියෙන මේ ඩීටේල්ස් වලින්. ඉතින් බැටරි එක මේ විදිහට තමයි එන්නේ. ඊටමත් සිහින් ඩිසයින් එකක් ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන්. අපි දැන් ඒකත් පැත්තකින් තියාගමු. ඊළඟට අපි බලමු අපේ hard drive එක ගලව ගන්නේ කොහොමද කියලා. ඉතින් කලින් කිව්වා වගේ මෙතන තියෙන මේ ඇන දෙක අපි ගලව ගන්න ඕනේ. දැන් අපිට උල මේ විදිහට එළියට ඇද්දාම hard drive එක අපේ අතර එනවා. ඉතින් මේ hard drive එකත් බැලුවාම ඔයගොල්ලන්ට පේනවා මේක 1 TB hard drive එකක්. ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් මෙන්න මෙතනින්. ඒ වගේම Seagate hard drive එකක්. මේ hard drive එකට කියන්නේ අපි laptop hard drive එකක්. එහෙම නැත්නම් අපි කියනවා 2.5 inch hard drive එකක් කියලා. ඉතින් මෙන්න මේ විදිහට තමයි hard drive එක බලා ගන්න පුළුවන් වෙන්නේ. අපි දැන් ඒකත් පැත්තකින් තියාගමු. ඉතින් අපි දැන් RAM එක ගැන බැලුවොත් RAM එක මෙතනින් ගලව ගන්න පුළුවන් අපිට. මේ RAM එක ගලව ගනිද්දී මේ තියෙන මේ ලෝහමය කොටස් දෙකක් ඔයගොල්ලන්ට පේනවා RAM එකේ කොන් දෙකේ. මෙන්න මේ දෙක. ඒ දෙකෙන් දෙපැත්තට ඇද්දාම RAM එක මේ විදිහට එළියට පයින්නවා. ඉතින් මේ RAM එක එළියට පෑන්නට පස්සේ අපිට මෙන්න මේ විදිහට එළියට ගන්න පුළුවන්. මේක 4GB DDR4 RAM එකක්. ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන්. මේ වගේම තවත් RAM එකක් තිබ්බොත් අපිට අනිත් port එකට සම්බන්ධ කරගන්න පුළුවන්. ඊළඟට බලමු මෙන්න මෙතන තියෙන මේ hard drive එක connect වෙන port එක. එහෙම නැත්නම් SATA port එක කොහොමද අපි ගලව ගන්න කියලා. ඉතින් මේ laptop එකේ SATA port එක වෙනම ඉන්නේ. සමහර ඒවලේ motherboard එකටම සම්බන්ධ කරලත් එන්න පුළුවන්. ඉතින් මෙතන මේ ඇනේ ගලව ගත්තම අපිට පුළුවන් SATA port එක ගලව ගන්න. SATA port එක විදිහට ගලවුවම ඔයගොල්ලන්ට පේනවා මෙන්න මේ වගේ වයර් එකකින් තමයි motherboard එකට සම්බන්ධ වෙන්නේ. ඉතින් මේ වයර් එකට අපි කියනවා ribbon එකක් කියලා. ඉතින් මේ ribbon වලින් තමයි මේ වල ගොඩක් ඒවා සම්බන්ධ වෙන්නේ. ribbon එකක් ගලව ගන්න මෙන්න මේ විදිහට. ඒ කියන්නේ මේ කළු පාට කැලි ඉස්සුවට පස්සේ ඉතාමත් ලේසියෙන් ribbon එක එළියට එනවා. ඉතින් මේ ribbon එක ගනුදෙනු කරද්දී බොහොම පරිස්සමෙන් කරන්න ඕනේ. පොඩ්ඩක් කැඩුනොත් ඒක අපිට ලොකු අලාභයක්. ඊට පස්සේ මේ තියෙන IO panel එක අපිට මේ විදිහට කට් එකකින් පන්නලා ගන්න පුළුවන්. ගත්තට පස්සේ මෙතන බලා ගන්න පුළුවන් USB port එකක්, SD card reader එකක් සහ light indicators දෙකක් තියෙනවා. එක power indicator එක සහ අනික hard drive indicator එක විදිහට. ඉතින් මේකත් අර විදිහම ribbon එකකින් තමයි motherboard එක සම්බන්ධ වෙන්නේ. මම මෙතනත් ඒ ribbon එක ගලවලා ඒක එළියට ගන්නවා. මෙන්න මේ විදිහට මම ඔයගොල්ලන්ට පේන්න ලේසි වෙන්න මේ tool එකෙන් ගන්න. මේ විදිහට ඉස්සුවා. ඊට පස්සේ බොහොම ලේසියෙන් ribbon එක එළියට අදින්නයි තියෙන්නේ. ඉතින් දැන් අපි මේ කොටසත් පැත්තකින් තියාගමු. ඊට පස්සේ අපිට මෙතන තියෙනවා මෙන්න මේ ribbon එකත් අපි ගලවලා බලමු මේ මොකක්ද කියලා. මේ ribbon එක එන්නේ ඔයගොල්ලන්ට බලගන්න උන මෙතන තියෙන මේ circuit එක. ඉතින් මේ තියෙන්නේ buttons දෙක, mouse එකේ buttons දෙක තියෙනවා සහ මෙතන කොළ පාටින් ඔයගොල්ලන්ට පේනවා touch pad එකේ circuit එක බලා ගන්න පුළුවන්. ඉතින් මේ දෙක සම්බන්ධ වෙන්නේ මෙන්න මේ ribbon එකෙන් තමයි motherboard එකට. ඊට පස්සේ මෙතන මේ කළු පාට ලොකු ribbon එකක් තියෙන්නේ. මේ ribbon එකෙන් motherboard එකට keyboard එක සම්බන්ධ වෙනවා. ඉතින් keyboard ribbon එක තමයි මෙතන තියෙන්නේ. මම මේ විදිහට එකත්
කෑල්ල උඩට උස්සලා ඊට පස්සේ මීට රිබන් එක ගලව ගන්න. දැන් අපිට පුළුවන් මේකේ මදර්බෝඩ් එක ගලව ගන්න. ඉතින් මදර්බෝඩ් එක ගලව ගන්න අපිට මේ ස්ක්‍රූස් තියෙනවා හැමතැනම. මම මේ ස්ක්‍රූස් ටිකත් ඉක්මනින්ම ගලව ගන්න. ඉතින් මදර්බෝඩ් එක ගලව ගන්න කලින් අපිට පුළුවන් මේ විදිහට කූලින් ෆෑන් එක ගලව ගන්න. ඉතින් කූලින් ෆෑන් එක මදර්බෝඩ් එකට කනෙක්ට් වෙන්නේ මෙන්න මෙතන තියෙන මේ පෝට් එකෙන්. මේ වගේ පෝට්ස් ගලවද්දී කොයි වෙලේකවත් වයර් එකෙන් අදින්න එපා. මේ විදිහට අතින්ම ගලවලා ගන්න බලන්න. ඊට පස්සේ ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් ෆෑන් එක කොයි වගේද තියෙන්නේ කියලා. මේ ෆෑන් එකේ මෙතනින් තමයි වාතය ඇතුළට යන්නේ. මෙතනින් ගිය වාතය මේ පැත්තෙන් එළියට එනවා. මේ එළියට එන වාතයෙන් තමයි මේ හීට් සින්ක් එකේ තියෙන තාපය අයින් කරන්නේ. ඉතින් මේ හීට් සින්ක් එකෙන් මේ විදිහට හුලං ඇවිල්ලා අපිට පුළුවන් තාපය ඉවත් කරගන්න. ඉතින් ඔයගොල්ලන්ට පේනවා මෙන්න මෙතනින් තමයි හුලං එන්නේ. මෙතනින් තමයි හීට් සින්ක් එකට හුලං ටික දෙන්නේ. ඒ වගේම මේ තියෙන කොපර් පයිප් එකෙන් තමයි CPU එකේ තියෙන තාපය අපේ හීට් සින්ක් එකට ගේන්නේ. ඊට පස්සේ හීට් සින්ක් එක කූල් වෙද්දී අපේ CPU එකත් කූල් වෙනවා. ඊට පස්සේ අපි බලමු මෙන්න මේ නෙට්වර්ක් කාඩ් එක කොහොමද ගලවගන්නේ කියලා. ඉතින් නෙට්වර්ක් කාඩ් එක ගලව ගන්න කලින් මේක එනවා වෙන වයර් එකක්. මේ වයර් එක තමයි Wi-Fi ඇන්ටනා එක. ඉතින් මේ Wi-Fi ඇන්ටනා එක සහ මේ ස්ටිකර් එක දෙකටම එකටම ඇලිලා තියෙන්නේ. ඉතින් අපිට පුළුවන් ඒ ස්ටිකර් එකත් එක්කම ඇන්ටනා එක ගලව ගන්න. මෙන්න මේ විදිහට තමයි ඇන්ටනා එක තියෙන්නේ. ඔයගොල්ලන්ට පේනවා චූටි පින් එකකින් තමයි ඇන්ටනා එක කනෙක්ට් වෙන්නේ. මේ පැහැදිලිව බලා ගන්නත් අපහසු වෙයි සමහර විට. ඔයගොල්ලන්ට පේනවා මෙන්න මේ පින් එකෙන් මේ තඹ පාට පින් එකෙන් තමයි මේ කාඩ් එකට සම්බන්ධ වෙන්නේ. ඉතින් අපිට පුළුවන් මෙතන තියෙන මේ ඇනේ ගලවලා අපේ නෙට්වර්ක් කාඩ් එක ගලව ගන්න. ඒ වගේ මේ තියෙන සුදු පාට වයර් එක තමයි මම කිව්වා Wi-Fi ඇන්ටනා එක. ඉතින් මේ Wi-Fi ඇන්ටනා එක වලට පේනවා ඩිස්ප්ලේ එක පැත්තටයි යන්නේ. මේ ඩිස්ප්ලේ එක ඇතුලේ තමයි Wi-Fi ඇන්ටනා එක අපිට බලා ගන්න පුළුවන් වෙන්නේ. ඒකට තමයි මේ වයර් එක යන්නේ. මෙන්න මේ විදිහට අපිට පුළුවන් නෙට්වර්ක් කාඩ් එක ගලවන්න. ඉතින් නෙට්වර්ක් කාඩ් එක කියන මෙන්න මේ වගේ එකකට මේ නෙට්වර්ක් කාඩ් එක ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් MAC address සහ ඕගොල්ලන්ගේ නෙට්වර්ක් එකට අදාළ අනිකුත් ඩීටේල්ස් ටික බලා ගන්න පුළුවන්. ඊට පස්සේ අපි බලමු මෙන්න මේ තියෙන පොඩි වයර් දෙකෙන් මොකක්ද එන්නේ කියලා. මේ තියෙන ස්පීකර් ලයින් එක. ඉතින් මෙතන SP කියලා නම් කරලා දිනේ. ඒ වගේම right left කියලාත් නම් කරලා දිනේ. ඉතින් අපිට අර විදිහටම මේක පෝට් එකෙන් ගලවලා අදින්න ඕනේ. නැත්නම් මේ වයර්ස් ඩැමේජ් වුණොත් ඒක ලොකු ගැටලුවක් වෙනවා. ඉතින් මම මේ වයර් එකත් මෙහෙම තියාගන්න. ඊට පස්සේ අපිට පුළුවන් මෙතන හින්ච් එකට සම්බන්ධ වෙලා තියෙන තැනින් මදර්බෝඩ් එක එළියට ගත්තාම අපිට පුළුවන් මදර්බෝඩ් එක සම්පූර්ණයෙන් උස්සලා ගන්න. හරි අපි දැන් අපේ මදර්බෝඩ් එක ගලව ගත්තා. මෙතනින් මුලින්ම බලා ගන්න පුළුවන් අපිට පවර් කේබල් එක එන තැන. ඉතින් මේ අපේ ලැප්ටොප් එකේ charge එක මෙතනින් ප්ලග් කරාට පස්සේ ඒ එන පවර් එක තමයි අර විදිහට මදර්බෝඩ් එකට ලැබෙන්නේ. ඒ වගේම මෙන්න මෙතන මේ සුදු පාට ස්ටිකර් එකට යටින් තියෙන්නේ අපේ ඩිස්ප්ලේ එකට දෙන අවුට්පුට් එක. ඉතින් මම ඒ දෙක ගලව ගන්න මේ වෙලාවේ බලාපොරොත්තු වෙන්නේ නැහැ. ඒ වගේම මෙතන තියෙන ස්පීකර් එකක් සහ මෙතනත් ස්පීකර් එකකට බලා ගන්න පුළුවන්. ඒ වගේම මේ තියෙන්නේ ස්පීකර්ස් වයර්ස් ටික. ඒ වගේම මෙතන ඇන්ටනා වයර් එක බලා ගන්න පුළුවන්. මෙතන තියෙනවා කීබෝඩ් වයර් එක. ඒ වගේම මේ කීබෝඩ් එක තියෙන්නේ මෙන්න මේ ප්ලේට් එක යට. ඉතින් මම මේ වෙලාවේ මේ ප්ලේට් එක ගලවන්න යන්නෙත් නැහැ. මොකද මේක පර්මනන්ට් හයිග්‍රෝ ප්ලේට් එකක්. ඒ වගේම මෙතන තියෙනවා මවුස් එක සහ ඒකේ කේබල් ටිකක් තියෙනවා. මෙතනින් ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් හීට් සින්ක් එක කොයි වගේ තියෙන. ඉතින් මේ ලැප්ටොප් එකේ සාපේක්ෂව පොඩි හීට් සින්ක් එකක් තියෙනවා. මොකද මේ ගේමින් ලැප්ටොප් එකක් නෙමෙයි හින්දා. ඉතින් අපිට පුළුවන් මේ හීට් සින්ක් එක ගලව ගන්න මෙන්න මේ N4 ගලවලා. නමුත් මම මේ වෙලාවේ ඒක ගලවන්න යන්නේ නැහැ. ඒ වගේ මෙතනින් අපිට බලා ගන්න පුළුවන් මේ අපේ රිබන් සම්බන්ධ අනිකුත් පෝට් ටික. මෙතන IO එක තියෙනවා. ඒ වගේම මෙතන පුළුවන් SATA එක බලා ගන්න, hard drive එක සම්බන්ධ වෙච්ච. ඒ වගේම අපිට මෙතනින් කීබෝඩ් එක තියෙනවා. ඒ සියලුම පෝට් ටික ආය අපිට බලා ගන්න පුළුවන්. බැටරි එක සම්බන්ධ වෙච්ච තැන සහ mouse එක, ඒ වගේම RAM slot මේ හැමදේම අපිට clearly දැන් බලා ගන්න පුළුවන්. ඉතින් දැන් අපි මේ තියෙන හැම කම්පොනන්ට් එකම සුද්ධ කරගමු. සුද්ධ කරගෙන අපි මේ ලැප්ටොප් එක ආයි කොහොමද හයි කරන්න කියලාත් බලමු. හරි මම දැන් ඔක්කොම කම්පොනන්ට්ස් ටික සුද්ධ කරගත්තා. දැන් අපිට තියෙන්නේ මේ ඔක්කොම කම්පොනන්ට්ස් ටික එකතු කරලා ලැප්ටොප් එක ආයෙ ඇසෙම්බල් කරගන්න එක.
ඉතින් ඕගොල්ලෝ මේ විදිහට ලැප්ටොප් එකක් ගලවලා සම්බන්ධ කරාට පස්සේ පළවෙනි පාර ඕන් කරන්න කලින් අනිවාර්යෙන් charge එක plug කරලා ඉන්න. මොකද නැත්තම් සමහර errors එන්න පුළුවන්. හරි දැන් ලැප්ටොප් එක ඕන් වුණා. අපි password එක ගහලා මේක login වෙලා බලමු ලැප්ටොප් එක සම්පූර්ණයෙන්ම වැඩද කියලා. ඉතින් දැන් ඕගොල්ලෝ දන්නවා කොහොමද ඕගොල්ලන්ගේ ලැප්ටොප් එක හරියට ගලවගෙන සර්විස් කරගන්න. එහෙම නැත්නම් hard disk එක රීප්ලේස් කරගන්න, SSD එකක් සම්බන්ධ කරගන්න, අලුතෙන් RAM එකක් සම්බන්ධ කරගන්න. කොටිමුකුත් ඕනම දෙයක් ලැප්ටොප් එක ගලවලා කරගන්න ඕගොල්ලෝ දන්නවා. ඉතින් මම හිතනවා ඕගොල්ලන්ට මේ වීඩියෝ එක ගොඩාක් වැදගත් වෙන්න ඇති කියලා. වීඩියෝ එක හොඳයි නම් අනිවාර්යෙන් like කරන්න. ඒ වගේම නොදන්න යාළුවෙට දැනගන්න share කරන්න. දිගටම අපේ channel එකත් එක්ක රැඳිලා ඉන්න මේ වගේ වීඩියෝස් වලින් ආයෙ දවසක හම්බ වෙමු.